ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් ඔන්න සාමාන්‍ය පෙළ කඩිනම් ලකුණු මේ වෙනකොට නිකුත් වෙලා තියෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඒක තමයි එක්සෑම් රිසල්ට් ආපු ගමන් නෝමල් මැසේජ් එකක් විදිහට ඔයාගේ ෆෝන් එකට ගෙන්න ගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරන්න. ඊට අමතරව සාමාන්‍ය පෙළ සමත් සියලු දෙනාටම අපි රුපියල් 1000 ගානේ රීලෝඩ් දෙනවා. ඒකට කරන්න තියෙන අපේ කමියුනිටි එකට ජොයින් වෙන්න. කමියුනිටි එකට ජොයින් වෙන්නේ නිකම්ම ඔයාව ජොයින් වෙනවා. ඔයාව ජොයින් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරොත් විතරයි. ඉතින් එක්සෑම් රිසල්ට් ආපු ගමන් නෝමල් මැසේජ් එකක් විදිහට ගෙන්න ගන්න ඔයාලට කරන්න තියෙන මේ වීඩියෝ එක ලයික් එකක් දාලා channel එක subscribe කරන්න. ඉතින් ඒ සඳහා ඔයාගෙන් සත පහක මුදලක්වත් අපි ඔයාගෙන් අය කරගන්නේ නැහැ. ඉතින් සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ සේවාව අපි ඔයාට ලබා දෙන්නේ. ඉතින් අපි කමියුනිටි එකට ජොයින් වුණ ගමන්ම මේ වැඩේ ඔයාට කරගන්න පුළුවන්. ඉතින් කමියුනිටි එකට ජොයින් වෙන්න මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරලා ඊට පස්සේ නිකම්ම ඔයාව අපේ YouTube එකේ කමියුනිටි එකට ජොයින් වෙනවා, නිකන් WhatsApp group එකක් වගේ. ඉතින් ඔන්න එක්සෑම් රිසල්ට් එක කට් ඔෆ් මාක්ස් මේ විදිහට දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි හිතපු විදිහට නෙමෙයි කට් ඔෆ් මාක්ස් ඇවිල්ලා තියෙන්නේ. A එක 75ත් 100ත් අතර දීලා තියෙනවා. B එක 65ත් 74ත් අතර දීලා තියෙනවා. C එක 55ත් 64ත් දීලා තියෙනවා. S එක 40ත් 54ත් අතර තමයි මේ වෙනකොට දීලා තියෙන්නේ. මොකද කියනවා නම් S එක ගොඩක්ම වැඩි වෙලා. ඒ කියන්නේ වෙනද තිබ්බි 35 30 25 වගේ ගණන් වලින් තමයි S සාමාන්‍යත්වය දීලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට 30 මේ වෙනකොට 40ත් 54ත් අතර S සාමාන්‍යත්වය දාලා තියෙනවා. ඉතින් F එක බිංදුවත් 39ත් අතර තමයි මේ වෙනකොට හිතා ගන්න බැරි විදියට කඩඉම් ලකුණු නිකුත් වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් මේක ගොඩක්ම අවුල් සහගත වැඩක්. ඉතින් මොකද කියනවා නම් ද්විත්වා සුළු කුණාටු විෂයෙන් හැමෝටම මේක අමාරු වුණා එක්සෑම් එක. කඩඉම් ලකුණු අඩු කරයි කියලා තමයි ගොඩක් සිසුන් හිතුවේ. ඒත් එහෙම වෙලා නැහැ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ විදියට කඩඉම් ලකුණු නිකුත් කරලා තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම නිවුස් වීඩියෝ දිගටම බලන්න අපේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට අමතරව රීලෝඩ් දිනා ගන්න මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අපේ කමියුනිටි එකට ජොයින් වෙන්නත් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට අමතරව SMS එකක් නොමිලේ ලබා ගන්නත් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අනිවාර්යයෙන්ම චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න.